අයිබෝවන් සැමට කලින් සත්‍ය හරියටම ඔබට කියන සියත උදෑසන ප්‍රවෘත්ති විකාශයයි මෙලෙසින් ආරම්භ වන්නේ මම චමුත් සත්‍යපාල පුවත් සිරස්තල වෙතයි ප්‍රථමයෙන් අවධානය සමාජ මාධ්‍ය ඇතුළු සියලු මාධ්‍ය වහ කතිකාවක් ඇති කරගත යුතුයි ජනපති කියයි අපේ රටේ ජනාධිපති කමිටු හා ජනාධිපති කොමිෂන් සභා නටපු නැටුමකුත් නැති බෙරේ පළුවකුත් නැති බව අද ටෙලිවැකියෙන් දේශීය ප්‍රවෘත්ති වෙතටයි දැන් අවධානය. ජාත්‍යන්තර ගිවිසුමකට එළඹෙනවාද නැතිනම් රටේ නීතියට අනුව කටයුතු කරනවාද කියා සමාජ මාධ්‍ය ඇතුළු සියලු මාධ්‍ය කතිකාවතක් ඇති කරගත යුතු බව ජනාධිපති රනිල් වික්‍රමසිංහ පවසනවා. ඒ ජනාධිපති කාර්යාලයේ පැවති උත්සවයකට එක් වෙමින් මෙරට ජේෂ්ඨතම පුවත්පත් කලාවේදියෙකු වන එඩ්මන් රණසිංහන්ට උපහාර පිදීම වෙනුවෙන් ජනාධිපති කාර්යාලයේදී උත්සවයක් පැවැත්වුණා. ඒ ජනාධිපති රනිල් වික්‍රමසිංහගේ ප්‍රධානත්වයෙන්. ජනාධිපති රනිල් වික්‍රමසිංහගේ සංකල්පයකට අනුව ක්‍රියාත්මක වන මෙරට පුවත්පත් කලාව වෙනුවෙන් අමිල මෙහෙවරක් ඉටු කළ ජේෂ්ඨ මාධ්‍යවේදීන්ට ජාතියේ උපහාර පිදීමේ වැඩසටහනේ සමාරම්භයයි මෙලෙස සනිටුහන් වුණේ. මේ වන විට සිය දිවිගමනේ 93 වියෙහි පසුවන එඩ්මන් රණසිංහන්ගේ දශක 7ක මාධ්‍ය මෙහෙවර අගයමින් සම්පාදිත එඩ්මන් පත්තර විප්ලවය කෘතිය එළිදැක්වීමද මේ හා සමගාමීව සිදු කෙරුණා. එදා තියෙන ඕනෑම මාධ්‍යයක් තමන්ගේ රටේ නීතියට යටත් වුණා. ඒ නීතියෙන් පාලනය වුණා. අද තියෙන ඔන්ලයින්, අද තියෙන සමාජ මාධ්‍ය කාටවත් පාලනය යන්නේ. ඒ අය කියන්නේ අපිට ඕනෑයක් කරන්න පුළුවන් කියලා. ඒක දැන් විශාල ප්‍රශ්නයක් තියෙනවා. යුරෝපීය සංගමය අනික් රටවල් ගණනාවක් මේ රටවල් අපේ ලංකාවෙත් බලන්නේ කොහොමද මේ ඔන්ලයින් ශේෂයෙන්ම මාධ්‍ය කොහොමද පාලනයකට ගෙනියන්නේ. එයා ඒ ලෑස්තිද ජාත්‍යන්තර ගිවිසුමකට එන්න නැත්නම් එක එක රටේ නීතිවලට යටත් වෙනවද කියලා. මං හිතන්නේ ඒක බොහෝ දුරට තීරණය වෙන්නේ යුරෝපීය සංගමයෙන් සිදුවෙන දියුණුව පිළිබඳ. අනික් අතට මේක නිසා විශේෂයෙන්ම පුවත්පත් කලාවට ප්‍රශ්නේ. මුද්‍රිත මාධ්‍යට තමයි වැඩියම වැදිලා තියෙන්නේ. අනික් අතට රූපවාහිනියටත් වැදිලා තියෙනවා. කොහොම හරි ගුවන් විදුලි එකෙන් යම් කිසි වෙලාවක බේරලා තියෙනවා. දැන් මේකෙන් පස්සේ මොකක්ද වෙන්නේ? AI තියෙනවා නම් මේ කවුරුත් උවමනාද? කී දෙනෙක් උවමනාද පත්තර කන්තෝරුවකට මාධ්‍ය ආයතනයකට AI තියෙනවද? ඔය අපිට අහන්න තියෙනවා කොහොමද අනාගතයේ මේක හැදෙන්නේ කියලා. ඒ අතරතුරේදී මං හිතන්නේ මාධ්‍ය ශාස්ත්‍රයේත් විශාල පරිවර්තනයක් සිදු වෙනවා. දූෂණය වංචාව නාස්තිය අක්‍රමිකතා සහ අකාර්යක්ෂමතාව ගැන රටට ඇත්ත කියන ටෙලිවිෂන් ටෙලිවැකිය දැන් ටෙලිවිෂන් ටෙලිවැකිය අද ලියන්නේ 379 වැනි ටෙලිවැකිය ලියන්න නම් මාතෘකා එමටයි හොඳේ ඇමති විජේදාස මේ ඊයේ පාර්ලිමේන්තුවේදී කිව්වා මේ පැන්ඩෝරා පේපර්ස් වලයි නේද තව එක එක මේ ක්‍රම ඔස්සේ මේ රටේ මුදල් පිට රට තියාගෙන ඉන්න අය ගැන සහන කාලයක් දෙනවා නැත්නම් නම් ටික පවා හෙලි කරනවා කියලා ඔන්න කතාව එළියට ආවා ඈ පෞගේ කාලේ තිබුණා පැනමා පේපර්ස් කියලා එකක්. එතකොට මේ පැනමා පේපර්ස් වලට මොකද වුනේ? සමහරවිට පැන්ඩෝරා පේපර්ස්. පැනමා සහ පැන්ඩෝරා දෙකම තියෙනවා දැන් මෙතන. ඩොලර් බිලියන 9ක විතර මුදලක් ලංකාවේ පුරවැසියෝ විදේශීය රටවල් වල හංගගෙන ඉන්නවා. මම යෝජනා කරනවා මේ නීතිරෝධී විදියට පිට රටවල් වල තියාගෙන ඉන්න සල්ලි මේ ලංකාවට ගේන්න කියන්නේ අපි මාසයක් නැත්තම් දෙකක් දෙනවා. පොදු සමාවක් දෙන්න. මේ සල්ලි ලංකාවට ගේන්න. ඒ සීමාව තුළ මේ සල්ලි ලංකාවට ගේන්නේ නැත්තම් අපිට තියෙන ලැයිස්තු මං ඉදිරිපත් කරන්නම් මේ පාර්ලිමේන්තුවට. සමහර ඇමතිතුරුන්ගේ ලේකම්ලත් ඉන්නවා ඩොලර් මිලියන 150ට වැඩි තියෙනවායි කියලා වාර්තා වෙන. විජේදාස ඇමතිගේ කතාව හරියටම මීට පෙර අපි ලියපු ටෙලිවැකි කිහිපයක් වගේ තමයි. අප ටෙලිවැකි කිහිපයකින්ම පැහැදිලිව පෙන්ව දුන්නා මේ රටෙන් ඩොලර් පන්නලා තියෙනවා කියලා. ඩොලර් පන්නලා තියෙනවා කියලා. හොඳේ ඒ ඩොලර් මේ රටට ලැබෙන්න ඕනේ කියලාත් අප එදා පෙන්වා දුන්නා. විජේදාස ඇමති කිව් ආකාරයට ඒ ප්‍රමාණය ඇමරිකානු ඩොලර් බිලියන 9ක් විතර වෙනවා. ඒ කියන්නේ IMF ණය වගේ තුන්ගුණයක්. හොඳේ අපි මේ සිංගමන් යදිමින් ඉන්න ණය ප්‍රමාණය තියෙනවනේ නේද? ඇමරිකානු ඩොලර් බිලියන 2.9. ඔව් ඒ වගේ තුන්ගුණයක් මේ රටට අයිති සල්ලි මේ සමහර උන්දලා එළිය තියාගෙන ඉන්නවා. නැත්තම් හොරකමට තියාගෙන ඉන්නවා රන් ගිහිල්ලා. හොඳේ නමුත් අපේ උපකල්පනයේ මීටත් වෙනස්. අඩුම ගානේ ඇමරිකානු ඩොලර් බිලියන 30ක විතර ප්‍රමාණයක් මේ රටින් පන්නලා තියෙනවා. හොඳේ එක් අවස්ථාවක වාසුදේව මන්ත්‍රීවරයා පාර්ලිමේන්තුවේදීත් ඒ ගැන කිව්වා. දැන් අපට මතකයිනේ නේද අර තිරුණඩේෂන්ලගේ පැන්ඩෝරා කතාව නේද? පැන්ඩෝරා පේපර්ස් සහ තිරුණඩේෂන්ලා එදා ඒ ගනුදෙනුව එළියට ආපුවම මොකද වුනේ කියලාත් මතකද? තිරු කියන්නේ නිරූපමා රාජපක්ෂගේ ස්වාමි පුරුෂයා.
දැන් නිරූපමා රාජපක්ෂ කාගේ කවුද කියලා ඉතින් අමුතුවෙන් ආයේ ලියන්න ඕනේ නෑනේ නේද? එදා ගෝඨාභය රාජපක්ෂ ජනපති මොකද කළේ? වහාම කමිටුවක් දැම්මා නේද? අද වෙනකන් ওই කමිටියට වෙච්ච දෙයක්වත් නෑ, පැන්ඩෝරා පේපර්ස් වලට වෙච්ච දෙයක්වත් නෑ. හොඳේ මේ ජනාධිපතිලා, මේ විධායක ජනාධිපතිලා ඔය මේ කමිටු කොමිෂන් ඕවා දාන්න මාර රුසියෝ. හොඳේ මේ සමහර මේ කමිටු සමහර කොමිෂන් හරියට හොරාගේ අම්මගෙන් පේන අහනවා වගේ වැඩක්ම තමයි. හොඳේ බැඳුම් කර වංචාව ගැන හොයන්න එදා අගමැතිව සිටි රනිල් වික්‍රමසිංහ මේ නීතිඥ තුන් කට්ටුවක් දැම්ම කියලත් අපට නිකන් මතකයි. හොඳේ ඇත්තටම මේ ජනාධිපතිලා පත් කළ මේ කොමිෂන් ගැන හොයන්ට තව කමිටුවක් දාන්න ඕනේ. ඈ මේ වගේ පත් කළ කමිටුවලට කොමිෂන් බලට මොන තරම් මුදලක් වැය කරලා තියෙනවද කියලා ඇත්තටම දැනගන්න මේ රටේ රටවැසියන්ට පුරවැසියන්ට අයිතියක් තියෙනවා. හොඳේ විශේෂයෙන් මේ ජනාධිපති කොමිටි ජනාධිපති කොමිෂන් වලින් ඇත්තටම වුණේ ප්‍රශ්න ටික කාලයක් යට ගහගෙන ඉන්න එක, අපරාධකාරීන්ව බේරගන්න මේ ක්‍රම හොයන එක. ඇත්තම කිව්වොත් රටේ සල්ලි කාබාසිනියා කරන එක තමයි ඔය දාපු අය මේ තාක්කල් වෙලා තියෙන්නේ. මේවා ඇත්තටම බෙරේ පළුවකුත් නැති නටපු නැටුමකුත් නැති වැඩ. ඔය පසුගිය වසර 8ක කාලය තුල විශේෂ ජනාධිපති විමර්ශන කමිෂන් සභහ 10කට හොඳේ රුපියල් මිලියන 504ක් වැය කරපු රටක් මේක. රුපියල් මිලියන 504ක්, ලක්ෂවලින් නම් 5040ක්, හොඳේ කෝටිවලින් නම් රුපියල් කෝටි 50කට වැඩියෙන් වැය කරලා තියෙනවා. මේ වැය කරලා තියෙන්නේ 20යි 20දි. ඒ කියන්නේ ගෝඨාභයගේ කොමිෂන් වලට, හරිද? මාර තොගයක් පත් කළානේ උන්දත් නේද? ආන් ඒවට විතරක් රුපියල් මිලියන 120ක් වැය කරලා තියෙනවා. හොඳේ ගෝඨාභයගේ විතරක්. විශේෂ ජනාධිපති කමිෂන් සභහ පහ ක්‍රියාත්මක වෙලා තියෙනවා. 20යි 20 ඉඳලා 20යි 21 අතර තමයි පත් කරලා තියෙන්නේ. මොන ධනස්කන්ධයක්ද? හොඳේ ඒ විතරක් නෙමෙයි, හරිද? ඒ විතරක් නෙමෙයි, 2015 සහ ඔය 2017 අතර, ඒ කියන්නේ මේ මෛත්‍රී රනිල් යහපාලනය තුළ විශේෂ ජනාධිපති කමිෂන් සභහ විතරක් පත් කරලා තියෙනවා හෙන තුගයක්. හොඳේ ඒ සඳහා වැය කරපු මුදල රුපියල් මිලියන 134ක්. රුපියල් මිලියන 134ක්, හරිද? අවුරුදු පහම අරගත්තහම ඒ අවුරුදු පහ ඇතුළත මෛත්‍රීපාල සිරිසේන පත් කළ කමිෂන් සභාවලට වැය කළ මුළු මුදල්වල එකතුව රුපියල් මිලියන 254ක්. හොඳේ පාස්කු විරුද්ධ බෝම්බ ප්‍රහාරය, ඕ ආන් ඒකත් ඕක ඇතුළේ තියෙනවා. දැන් ඇත්තටම මේ විධායක ජනාධිපතිලා තමන්ගේ හිතූ මතයට කමිෂන් සභහ පත් කරනවා. ලැබුණු ප්‍රතිඵලය කියන්න බලන්න. හිතූ මතේ රටේ ජනතාවගේ ධනය කාබාසිනියා කරන එක විතරමයි වෙලා තියෙන්නේ. කෝ තීන්දු තීරණ, කෝ අවසන් ප්‍රතිඵල, කෝ හොරු, ඈ කෝ හොරු. දැන් මේ කමිටි සහ කමිෂන් සභහ ගැන කිව්වේ මේවා වැඩි හරියක් මේ පත් කරන්නේ ප්‍රශ්න ටික තාවකාලිකව යට ගහලා දාලා හීන් සිරේ වල්ලලා දාන්න. හොඳේ දැන් එකක් හරි පැහැදිලිනේ, මොකක්ද? මේ රටේ ධනය හොරා කාලා තියෙනවා කියන එක නේද? ආ හොරා කමින් ඉන්නවා කියන එක. ඒ නිසයි මේ රටට අපට මේ කල ගියේ කියන එක. දැන් මේ පාර ඔය IMF එකත් පැහැදිලිව තමන්ගේ වාර්තාවේ ගැන ලියලා තියෙනවා, හරිද? නමුත් අවාසනාව කියන්නේ මේ රටේ තාම ඉන්නවා, මේ රටේ තාම ඉන්නවා දේශපාලන සාක්ෂරතාවයේ. ඒ කියන්නේ මේ පක්ෂ ගහන ගේම්, මේ උන්දලා ගහන ගේම් කියව ගන්නට බැරි, හරිද? බින්දුවටම වැටුණු සෙට් එකක්. උන්දලා විතරක් නෙවෙයි, ඒ අයගේ දරුවනුත් මේ වෙලාවේ දහදුක් ඉඳිනවා. නමුත් මේ දේශපාලන සාක්ෂරතාවයේ මේ හොරුන් ගැන අකුරු කියවන්නට බැරිකම නිසා, ඒ ඒ පක්ෂවල ගැතිකම් කරන පිරිස නිසා, හරිද? තාමත් මේ රට ගොඩ ගන්න බෑ. හොඳේ අපි මෙහෙම දුක් විඳින්නේ කර්මය නිසා නෙවෙයි කියලා. කර්මය තමයි අපි හොරා කන රටේ ධනේ හොරා කන සෙට් එක, හරිද? එහෙම සෙට් එකට බලයේදීම ඒක තමයි කර්මය කියලා තේරුම් ගන්නට බැරි පිරිසක් මේ රටේ තාම ඉන්නවා, හරිද? ඒකනේ මේ හොරු මේ තරම් හොඳට රජ කරන්නේ. එකම එක උදාහරණයක් දෙන්නද? මතකද පහුගිය දවස්වල මේ නාමල්ගේ වෙඩිම? ඈ ඒ වෙඩිමට අර වීර කැටියේ වත්තට ලයිට් අරන් 126ක විදුලි බිල ගෙවුවේ නැති කතාව මතකද? ඈ ඒ වෙලාවේ මතකද නාමල්ලා කිව් කතා නේද? බිලක් තියෙනවා නම් එවන්ට, අපි ගෙවන්න, අපි හොම බිල් දන්නෙත් නැහැ. මතකද?
දැන් එකපාරටම පුත්තලම් මන්ත්‍රී ගිහිල්ලා බිල ගෙවනවා. කජු ඇටද කොස් ඇටද ලක්ෂ 26ක විදුලි බිලක් හොඳේ ලක්ෂ 26ක. එයාට මේ මහින්ද මහත්තයා ගැන හරියට දුක හිතුණලු. ඒ නම කියන එක ගැන දුකයිලු මේ වගේ පොඩි ගානක් එක්ක. ලක්ෂ 26ක් නේ නේද? දැන් දැක්කද මේ විදුලි බිල ගෙවලා දාපු මේ වේගය? ඈ හැබැයි එකක් පැහැදිලින්නේ විදුලි බිලට පොල්ලක් තිබුණා කියලා නේද? නැත්තම් ඉතින් ලක්ෂ 26ක් මොකාට ගෙව්වේ නේද? මේ ගැන නඩුවක් තියෙනවා. පොළොන්නරුවේ නීතිඥ විජිත කුමාර දාපු නඩුවක් තියෙනවා. ඒ නඩුවට පෙනී හිටින්ට කියලා නාමල්ලට නොතීසි නිකුත් කරලා තියෙන්නේ. ආන් ඒකයි බිල ගෙව්වේ හොඳේ, ආන් ඒකයි බිල ගෙව්වේ හරිද? නැත්තම් මේ පුත්තලමේ මන්ත්‍රීගේ අනුකම්පාවට එහෙම නෙමෙයි ඈ. බලන්නකෝ එයාල එක බෝට්ටුවේනේ, එකම රිදී හැන්දෙන් කන්නේ, එකම පැලන්තියේ. ඒකනේ දෙයි හාමුදුරුවනේ දූවල ගිහිල්ලා අනුන්ගේ බිලක් ලක්ෂ 26ක් පොඩි ගානක්ද නේද? ආ කජුවට කොස්සට නෙමෙයිනි දඩස් ගාලා ගෙවලා දැම්ම නේද? තමන්ගේ පක්ෂේ නායකයා වෙනුවෙන් පපුව දෙන මේ උන්දලා එයාලව පත් කරපු රටවැසියට මොනවද කළේ කියලා දැන් ඉතින් තම තමුන් අහන්න ඕනේ කාලේ හොඳේ. මල්ලී මෙයාලා එකම පැලන්තියේ එකම යාළුවෝ හරිය. අපි දිගින් දිගටම මෙහෙම කරමු. අපි දිගින් දිගටම මේ හූරා කන්නන්ට ඡන්දය දීලා ඒ යාළුවන්ව සදාකාලයටම දියවන්නවට යමු හොඳේ. ඊට පස්සේ අපි දුප්පත්කමේ ගිලිලා නාමු හරිය. දුප්පත්කමේ ගිලී ගිලී නාමු හොඳේ. අපේ ළමයින්ටත් ගිලෙන්ටම දෙමු කියලා. අපේ ළමයින්ට ගිලී ගිලී නාන්ට නෙමෙයි, අපේ ළමයින්ට මේ රටේ මහ උන්දලගේ හොරා කෑම ඇතුලේ ගිලිලා මැරෙන්නටම ඉඩ දෙනවද කියලා අද ටෙලිවැකිය මේ රටේ සක්‍රීය පුරවැසියන්ගෙන් ප්‍රශ්න කරනවා. ඒ පොතත් සමගින් සියත උදෑසන ප්‍රවෘත්ති විකාශය නිමාවට පත්වෙනවා. යලිත් අප ඔබ හමුවන්නේ අපගේ මධ්‍යහන ප්‍රවෘත්ති විකාශය සමගින්. ඔබට සුබ දවසක්. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.